අවිෂන්කයා විශ්වාසනීය දැක්ම. චම්පික රණවක මහතා අද පත්තරේ වන්දක් කියලා තියෙනවා. මේ ආණ්ඩුව දැන් තමන්ගේ විරුද්ධවාදීන්ගෙන් පිළිගන්න දඩයන් කරන්න පටන් ගන්නවායි කියලා. අපි නම් එහෙම මොනවත් කළා නෑ මේ වෙනතුරු. අපි කළා තියෙන්නේ නීතියේ ක්‍රියාදාමයට නිදහසේ දිගහැරෙන්න ඉඩ දීලා තියෙන. එතුමන්ලාගේ කාලේ නීතියේ ක්‍රියාදාමය වාගෙන හිටියා. ඒ නිසා තමයි එතුමාගෙන් වෙච්ච වරද පිළිබඳ පරීක්ෂණ යට ගැහුනේ. දැන් අපේ කාලයට ආපුවාම අපි කරන්නේ නීතිය බැඳ තිබූ රැහන් පටවල් අයින් කරනවා. එතකොට නීතිය නිදහසේ දිගහැරෙනවා. එතකොට පාටලි චම්පික මහත්තයාගේ ඒ අනතුර ගැන සෙවීම අනිවාර්ය සිද්ධියක් බවට පත් වෙනවා. ඒක අපි මෙහෙවනවා නෙවෙයි. ඒක නීතියේ ක්‍රියාදාමයේ ඉබේම සිදුවෙන ක්‍රියාවක් බවට පත් වෙනවා. Breaking.lk